කුමකට බැරි වුණත් පරමාධිපත්‍යයට හැමදේම යටයි. ඒක නිසා මේ වෙනකොට මේ අපේ අපිට අයිතිය නැති කරමින් යන මේ ජාතික සම්පත් මේ ස්වභාවික සම්පත් නැවත අපිට පවර ගන්න පුළුවන් එකම ක්‍රමය තමයි ජනතා පරමාධිපත්‍ය. ඒ කියන්නේ අපේ බලය. අපි ආරාධනා කරනවා මේ රටේ තරුණ පරම්පරාවට ඇත්තටම මේ රට හදන්න පුළුවන් ඒ වෙනුවෙන් වැඩ කරන්න ඕන කියන හැඟීමෙන් ඉන්න ඒ වෙනුවෙන් වැඩ කරන්න කැමති ප්‍රගතිශීලී සියලුම තරුණ තරුණියන්ට අපි ආරාධනා කරනවා එන්න ඔබේ හීනය හීනයක් බවට පත් කරන්න මේ පාලකයන්ට ඉඩ නොදී අපි එකට එකතු වෙලා සටන් කරමු ඒ හීනේ යථාර්ථයක් කරගනිමු ඒ වෙනුවෙන් ෆයිට් කරමු අපි අත්හරින්න බෑ අපිට මොකද මේ පාලකයන් විසින් මේ විනාශ කරමින් යන්නේ අපිට අහිමි කරමින් යන්නේ අපිට අයිති රට අපේ දරුවන්ට අයිති විය යුතු රට ඉතින් ඒ නිසා නැවතත් ආරාධනා කරනවා ඒ සටන පටන් ගමු මාර්තු 18 වෙනිදා ටෙක්නිකල් හන්දෙන් උදේ 10ට අපි මේ ආණ්ඩුවට පෙන්නමු මේ ආණ්ඩුව බලයට ගෙනා වගේම මේ ආණ්ඩුව එලවන්නත් තරුණ අපිට ජවය තියෙනවා අපිට ඒ අයිතිය අපි පාවිච්චි කරමු පාවිච්චි කරලා මේ රට අපේ අයිතියක් කියන අයිතිය අපි පෙන්නමු ආණ්ඩුවට පෙන්නලා අනිවාර්යෙන්ම මේ ආණ්ඩුව ගෙදර යවමු යවලා අපි හැමෝම හීන දකින අපේ රට සැබෑවක් බවට පත් කරගන්න සටන් කරමු කියලා ආරාධනා කරනවා